වචනය කියන දේට පුළුවන් කෙනෙක්ව ජීවත් කරවන්නත්, වචනය කියන දේට පුළුවන් කෙනෙක්ගේ ජීවිතේ නැති කරන්නත්. වචනය කියන දේ එතරම්ම බලවත්. ඒ නිසා හිතන්න එපා ඔබේ ඔය කටින් පිට වෙන වචනය බලවත් එකක් නෙවෙයි කියලා. වචන කියන දේවල් අතින් අල්ලලා බලන්න බෑ. වචන කියන දේවල් අතින් අල්ලලා බලන්න බැරි වුණාට වචන වලට පුළුවන් හදවත් විනාශ කරලා දාන්න. හිතේ තියෙන සැනසීම නැති කරලා දාන්න. මානසික ලෙඩ්ඩු බිහි කරන්න වචන වලට පුළුවන්. තේරුණාද? ඒ වගේම තමයි වචනයකට පුළුවන් මනුස්සයෙක්ගේ ජීවිතය මේ ලෝකයෙන් තුරන් කරලා දාන්න. ඒ නිසායි බුදුරජාණන් වහන්සේ දේශනා කළේ තමන්.